ආයු වැඩේවා, නිදුක් වේවා, නිරෝගී වේවා. අද ඉතින් කතා 1000යි තවත් එකක් ඇති නේද? දවස් 115කට පස්සේ කතා 1000කුයි තවත් එකක් වැඩිපුර ඇති. ඉස්සර ගියපු පාසලට නෙවෙයි යන්නේ, අලුත් පාසලක්, අලුත් ගමනක්, අලුත් විදියට ඉගෙන ගන්න හදන්නේ. යන්නේන ගමන පවා වෙනස්. අලුත් සංස්කෘතියක් තියෙනවා, අලුත් සෞඛ්‍ය පුරුදු තියෙනවා. ඉස්කෝලේ යන විදියත් වෙනස්, ඉස්කෝලේ ඉගෙන ගන්න විදියත් වෙනස්, ආපහු වෙන විදියත් වෙනස්, ආපහු ඇවිල්ලා ගෙදරදී ඉන්න විදියත් වෙනස්. සපත්තු දෙක අවුවේ තියන්න ඕනේ. ඇඳුම් ටික විනාඩි 20ක් විතර හොඳට පෙඟෙන්න දාලා හොදන්න ඕනේ. කතා ගොඩයි නේද? අද අධ්‍යාපන අමාත්‍ය ඩල සලහපිරු මහත්මයාත් මේක කියනවා. අද සිට පාසල් ඇරෙන්නේ නිරෝගී භාවය සහ සෞඛ්‍ය ආරක්ෂාව ගැන අලුත් පණිවිඩයක් සමගයි කියලා. අද සිට දෙවන අධීර යටතේ පාසල් සීනු හැඬවෙන්නේ සමස ලාංකීය ජාතියේ නිරෝගී භාවය සහ සෞඛ්‍ය ආරක්ෂාව සම්බන්ධයෙන් ඉතා පැහැදිලි සංඥාවක් ලබා දෙමින් බව තමයි ඔහු සඳහන් කර සිටින්නේ. ඒ කියන්නේ අපේ නිරෝගීකම, සෞඛ්‍ය සම්පන්න බව සහ සෞඛ්‍ය පුරුදු වලට අනුව ජීවත් වෙන්න අපි හැඩගැසිය යුතු බවට අලුත් කතාවක්, අලුත් පණිවිඩයක් එක්ක තමයි අද දවස ආරම්භ වෙන්නේ. අද ජූනි මාසේ 6 වෙනිදා ජාතික පුවත්පත් වාර්තා කරන ප්‍රධාන පුවත් මොනවද කියලා විමසන්න සූදානම්. මාධ්‍යවේදී ප්‍රසාද් මංජු මාත් එක්ක ඉන්නවා. අයිබන් ප්‍රසාද්. ඔව්. අද දිනමින පුවත්පත මේ කතාව කියන්නේ දවස් 115කට පස්සේ කොවිඩ් පරදවා දරුවන් පාසලට කියලා පුවත වාර්තා කර සිටින්නේ දිනමින පුවත්පතට සිතාරා සේනානි. කොවිඩ් අභියෝගය හමුවේ වසා දෙමනු සියලු පාසල් අද දින දවස් 11කට පස්සේ 115කට පස්සේ 13, 11, 5 වෙනි දරුවන් සඳහා අද සිට යලි ආරම්භ කරනවායි කියලා දිනමින පුවත්පත වාර්තා කර සිටිනවා. ඊළඟට අපි මේත් එක්ක මේ දවස් 115 දරුවන්ට ගෙදර ඉන්න උනේ COVID-19 නිසානේ. ඒ අනුව කොහොමද ලෝකයේ සහ ලංකාවේ කොවිඩ් වාර්තා වීම කියලා වාර්තා කරන්න කැමති මේ පෙරළල බලන්නේ අද අරුණ පුවත්පත. එහි දෙවන පිටුවේ සුපුරුදු පරිදි අර බොක්ස් එක කොටු කරලා පෙන්නනවා ලංකාවේ කොවිඩ් රෝගීන්ගේ ව්‍යාප්තිය 2074යි. හැබැයි 1903ක් රෝහල් වලින් පිටවෙලා ගිහිල්ලා තියෙනවා සුව වෙලා. ඒ කියන්නේ 90%කට වඩා වැඩි ප්‍රමාණයක් මේ වෙනකොට නිරෝගී වෙලා ඉන්නේ. ඊයේ කිසිම රෝගියෙක් හමුුනේ නැහැ. මියගේ රෝගීන් ගණන 11යි. හැබැයි ලෝකේ තත්ත්වය ඊටාම බරපතලයි. ඒ අනුව ගත්තාම 1,14,11,268 දෙනෙක් ලෝපුරා කොවිඩ් ආසාදිතයන් ඉන්නවා. මරණ සංඛ්‍යාව 5,34,176යි. ලයිස්තුව බැලුවහම ආසාදිතයන් ගණන අනුව ඇමරිකා එක්සත් ජනපදයේ, බ්‍රසීලිය, රුසියාව සහ අපේ අසල්වැසි ඉන්දියාවයි 4 වෙනි තැනට ඉන්නේ. ඒ නිසා තත්ත්වය තාම සමනය වෙලා නැහැ. ඒ නිසා අවධානය සහ අවදානම ගැන හිතලා කටයුතු කරන එක ඉතාමත්ම හොඳයි. මේ පාසල් ගැන යමක් කියන්න ඕනද? විශේෂයෙන්ම දැන් මාර්තු 15 පාසල් වැහුවේ. ඒ කියන්නේ සමාජයේ මුලින්ම කරේ පාසල් වහන එක මේ කොවිඩ් වසංගතය හේතුවෙන්. ඒ වගේම සමාජය යලි විවෘත කිරීමේදී අවසන් වරට කරන්නේ මේ පාසල් විවෘත කිරීම කොටස් වශයෙන්. ඒ නිසා ඒක ඉතාමත් වැදගත් කාරණයක් වෙනවා. මොකද ඉදිරියේදී සමාජය නිවැරදි ආකාරයෙන් ගෙනියන්න නම් මේ පාසල් පැවැත්වීමත් ඉතා වැදගත් වෙනවා. මොකද ඒක තමයි සංකේතය වෙන්නේ සමාජයේ ගැටලුවක් නැහැ කියන කාර්යය. මෙතනදී දෙමව්පියන්ට, ගුරුවරුන්ට, විදුහල්පතිවරුන්ට වගේම කුඩා දූ දරුවන්ට ඉතාමත් වැදගත්. මම හිතන්නේ සෞඛ්‍ය උපදෙස් මාලාව පිළිපැදිය යුතුයි. අර දිනුෂ කිව්වා වගේ අර සෞඛ්‍ය උපදෙස් මාලාවක් අපිට කලින් තිබුණා දිනුෂ. ඉස්සර මට මතකයි අපි පොඩි කාලේ සෞඛ්‍ය දාන ව්‍යාපාර වලින් ඇවිල්ලා මේ දැනුවත් කරා සෞඛ්‍ය පුරුදු. නමුත් ඒවා ක්‍රමක්‍රමයෙන් අධ්‍යාපන ශාස්ත්‍රයේ යම් යම් වෙනස් වීම් සම අමතක වුණා. සෞඛ්‍ය දාන ව්‍යාපාරයෙන් ඇවිල්ලා මුළු දවසක්ම සෞඛ්‍ය පුරුදු ගැන විවිධ පන්ති සහ ක්‍රීඩා සහ එක දේවල් ආකර්ෂණීය දේවල් පැවැත්ව මුළු පාසල පුරාම අපිට මතකයි. යම් යම් තෑගි භෝගල් ලබා දුන්නා. ඒ වගේ තමයි සෞඛ්‍ය පුරුදු ළමයි යොමු කරන. නමුත් ඒ වගේ සංස්කෘතියක් දැන් කාලයක් තිස්සේ නැහැ. මම හිතන්නේ ඩලස් අලහප්පෙරුම අමාත්‍යවරයාට ඒ වගේ දෙයකටත් මේ සමගම අවධානය යොමු කරනවා නම් තවත් වැදගත් වෙනවා. ඔව්. ඒ අතරේ ලංකාදීප පුවත්පතට රංජන් කස්සුරි වාර්තා කර සිටින කාරණාව තමයි ජින්තු පිටියේ පදිංචිකරුට කොරෝනා නැහැ කියලා කන්දකාඩු යවූ 154 දෙනාත් නිවෙස් වලට COVID-19 ආසාදිතයෙකු ලෙස මුලින් හඳුනාගත් කොළඹ ජින්තු පිටියේ පදිංචි පුද්ගලයාට එම වෛරසය ආසාදනය වී නැතයි තහවුරු අතර ඔහු ඊයේ පස්වරුවේ නිවෙස බලා පිටත් කර ඇවූ බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අනිල් ජාසිංහ මහත්මයා සඳහන් කර තිබෙනවා. ඒ වගේම ජින්තු පිටියේ ඉස්කෝලත් අද විවෘත වන බව ජාතික පුවත්පත් වාර්තා කර තිබුණා. දැන් කොරෝනා මෙහෙම පාලනය කරගන්නට වාසනාවට වගේ අපිට පුළුවන් වුණාට මව්බිම් පුවත්පත වාර්තා සමාවෙන අරුණ පුවත්පත කියනවා නිරෝධායන මධ්‍යස්ථාන දෙකකින් මැලේරියා රෝගීන් 8ක් හමු වේ කියලා. සුනිල් රූපසිංහ පල්ලේපොළ සිට වාර්තා කර සිටින්නේ COVID-19 නිරෝධායන මධ්‍යස්ථාන දෙකකින් ගෙවුණු සතියේදී මැලේරියා රෝගීන් 8 දෙනෙකු හමු වී තිබෙන බව වාර්තා වෙනවා. දඹුල්ල, පැල්වෙහෙර සහ මීගමුව නිරෝධායන මධ්‍යස්ථාන වලින් තමයි මේ අය හමු වෙලා තියෙන්නේ. මැලේරියා මර්ධන ව්‍යාපාරයේ අධ්‍යක්ෂ වෛද්‍ය ප්‍රසාද් රණවීර මහත්මයා
උපුටා දක්වමින් මේ වාර්තාව ගෙනෙන්නේ අරුණ පුවත්පත. මට සුළු සංඛ්‍යාවක් නෙවෙයි 8ක් කියන්නේ. 8ක් කියලා කියන්නේ. මොකද මැලේරියාව අපි සම්පූර්ණයෙන්ම සහ මුලින්ම තුරන් කළා. හැබැයි මේ විදියට ගත්තම මේ නැවත වතාවක් ඒක හිසසෝන කියන්නේ විදේශවල සිට මේ වෛරසය නැවත වතාවක් ලංකාවට ආවා කියලා තමයි කියන්නේ. මේ වෛද්‍යවරුන් කිව්ව කොරෝනා වෛරසය සමග ඔය යටගිය රෝග යලිත් මතුවෙන්න පුළුවන් කියන කාරණයක් සමාජය මතු කරලා තියෙන නිසා අවධානය යොමු කිරීම තව වැදගත් බරවා වෙන දේවල් තියෙනවා. තවත් එහෙම බෝ වෙන රෝග තියෙනවා කීපයක්. ඔව්. දැන් මේ වගේ දේවල් කල් ඇතුව සැලසුම් කරලා පාලනය කරගන්න පුළුවන්. හැබැයි හදිස්සි අනතුරක් කියලා කියන්නේ එහෙම පාලනය කරගන්න අමාරු දෙයක්. හදිස්සි අනතුරක් වළක්වා ගන්න අවම ඉඩක් තියෙන්නේ. ඒ වුණාට උදේ පාන්දර 5ට විතර පාරේ අනිත් පැත්තෙන් යනවා කියලා කියන්නේ ඒක හදිස්සි අනතුරක්ම නෙවෙයි. වැරදි පාරේ ගියපු ගමනක්. වාර්තා කර සිටින්නේ අද මව්බිම් පුවත්පත ප්‍රධාන සිරස්වල හැටියට කොළඹ MC පෙරේරා සහ පොතුපිටිය සුමිත් රණවකගේ වාර්තා දෙක එකතු කළයි මව්බිම මේ වාර්තාව ගෙනෙන්නේ. වැරදි පාරේ ගිය කුසල්ගේ වාහනයට පාපැදිකරු බිලි කෙලින්ම ගෙදර ගිහින් පැයකට පසු පොලිසියට බාර වෙයි කියලා මව්බිම් පුවත්පත වාර්තා කර සිටිනවා. මව්බිම් පුවත්පතේ ඇතුල් පිටුවක කරන වාර්තාව බලන්න කුසල් සම්බන්ධ මේ කාරණාව මේ වාර්තාවේ තියෙන වචන වලින්ම කිව්වොත් ඔබට මේක සමබරතාව සහ සාධාරණ බවක් හිතෙන්න පුළුවන්. අනුතුරින් මියගිය පාපැදිකරු ගොරකාන නිවසේ සිට රැකියාව සඳහා මොරටුව දෙසට පාපැදියෙන් යමින් සිටියේදී ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩක කුසල් මෙන්ඩිස් මොරටුව දෙස සිට ගොරකානේ සිය නිවස වෙත මෝටර් රථයෙන් වම් පස මන්තීරුවෙන් යාමට නියමිතව තිබියදී වාහනයේ දකුණු පස මන්තීරුවෙන් ඉදිරියට ඇවිත් පාපැදියේ ගැටීමේ අනතුර සිදුව ඇති බව පොලිස් නිලධාරියෙකු පැවසීය. දැන් මේ අනතුරට පත්වෙන පුද්ගලයා එහෙම නැත්නම් මිය යන පුද්ගලයා ඔහුගේ රස්සාවට එන උදේ පාන්දර හැබැයි මේ ක්‍රීඩකයා පාටියක ඉඳලා ඒ 5ට ගෙදර යනවා. ලෝකේ කොයිතරම් සමබරද? ඉතින් මේ තවත් තියෙනවද? ඔව්. කොහොමුණත් මූලිකවම මතු කරන්න තියෙන අදහස ඒකයි. අනතුරින් පසු එක ස්ථානයේ රථය නොනවත්වා නිවස වෙත ගිය ගොස් සැකකරු කුසල් මෙන්ඩිස් පැයකට ආසන්න කාලයකට පසු පොලිසිය වෙත පැමිණ බාර වුණායි කියලා වාර්තා කර සිටිනවා. අපි දැන් සාමාන්‍ය මිනිස්සුනේ අපි දේශපාලකයෝ වුණත්, ක්‍රීඩකයෝ වුණත්, කලාකරුවෝ හැම දෙයක්ම මේ නීතියට ගරු කරන්න ඕන. මම ඒක දැන් මූලිකම දේ. දැන් මෙතෙන්දි මම කියන කාරණා දෙකක් මතක කරගන්න කැමතියි. දැන් පැයකට පස්සේ තමයි කුසල් මෙන්ඩිස් බාර වෙන්නේ පොලිසියට. එතකොට සමහර පැයක් ඇතුළත මම හිතන්නේ මේ රෝගියා මේ තුවාලුණු පුද්ගලයා ගෙනිච්ච නම් ඊට කලින් මේ රෝහලකට එතකොට ජීවිතේ බේරා ගන්නත් පුළුවන්. කුසල් මෙන්ඩිස් යම්කිසි නීතියේ පිළිසක් කරනක් බලාපොරොත්තු වෙනත් පුළුවන්. නමුත් ඒ කාරණා දෙකම ඉෂ්ට වෙලා නැහැ. අනිත් කාරණා තමයි මේ වගේ දැන් අපි දන්නවා දැන් ක්‍රිකට් ක්‍රීඩකයන් කිහිප දෙනෙකුම දිනුස පහුගිය කාලය තුන මේ රියානතුරු වලට භාජන වෙලා ඔවුන් අතින් යම් අය මිය ගියයි රියානතුරු වලින්. ඒතකොට ඒක ජාතික කණ්ඩායමේ දැන්ට සිටින ක්‍රීඩකයන් ඉපුවා. ඒතකොට මේක එක්තරා හොඳ ප්‍රවණතාවක් නේ. මම කියන්නේ ක්‍රිකට් ක්‍රීඩකයන් අතිශය කාර්යබහුල. ඒ වගේම ඔවුන් ජාතික කණ්ඩායම ඉතා වැදගත් වස්තුන්. එතකොට ඔවුන් නිතරම මේ වගේ ගමන් බිමන් යනවා නම් රියදුරේ පාවිච්චි කරනවා නම් පෞද්ගලික ඉතා කිසිම ප්‍රශ්නයක් නැහැ නේ. රියදුරේ පාවිච්චි කරන ඒ ජීවිතෙත් බේරනවා. මේ ක්‍රිකට් ක්‍රීඩකයේ අනාගතේට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද දැන් කුසල් මෙන්ඩිස් කියන්නේ අංක 3 හෝ 4 පිතිකරු. ඒ කියන්නේ සංඝක්කාර වෙනුවට ආදේශකය. එතකොට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ සිටියුතුම ක්‍රීඩකෙක්. නමුත් දැන් ඔහුගේ මානසිකත්වය මොකද වෙන්නේ? එතකොට මේක කොහොමද ජාතික කණ්ඩායමට බලපාන්නේ? මේ කාරණා ගැනත් මම හිතන්නේ අවධානය යොමු කිරීම ඉතාම වැදගත් වෙනවා. ඔව්. අර්ජුන රණතුංගලා ඊට පස්සේ සංඝක්කාරලා මහේලලා මාවන්ලා එහෙම නැත්නම් මහානාමලා මේ යුගයේ කොයිතරම් විනයගරුකද කියලත් අපිට මතක් වෙනවා. ඒ අතරේ ඊයේ තවත් රියානතුරක් වාර්තා වෙනවා. අශෝක වඩිගමංගාව රියානතුරකින් මියයි. පුලියාපිටේ ශාක්‍යන්දුර වාරියපොළ නිසංකා බේරත්න රඹාවකේ ජයසූරිය ආනමඩුවේ ඒකනායකගේ වාර්තා එකතු කරලා මව්බිම් වාර්තා කරනවා. සමගි ජනයේ පුත්තලම දිස්ත්‍රික් අපේක්ෂක අශෝක වඩිගමන්ගාව මහත්මයා රියානතුරකින් මිය ගිය කනගාටුදායක පුවත. අනේ මන්දා සමගි ජන බලවේගය ආරම්භ කරද්දිම මැතිවරණය ආරම්භ කරද්දිම නඩුව පරදිනවා. ඊට පස්සේ සමාජිකයෝ යනවා, සමාජිකයෝ මිය යනවා. මේ වරිගමන් මහත්මයා මම හිතන්නේ මේ එක්සත් පක්ෂයේ පැරණි සමාජිකයෙක්. ඒ වගේම අපි දැක්ක දැන් රාජ්‍යීය පක්ෂයේ බිහිවෙනකොටත් ඔහු එහි කැපිපෙන චරිතයක් කරයි. මේ අවස්ථාවේ ඔහු සමගි ජන බලවේගයේ සමග එකතු වෙලා ඉන්නවා සජිත් ප්‍රේමදාස මහතා. මොකද පුත්තම් දිස්ත්‍රික්කයේ ජේෂ්ඨ දේශපාලකයෙක්. මම හිතන්නේ ඔහුත් ඔහු රටේ පදවාගෙනම තමයි යන්නේ. මේ දවස්වල මම හිතන්නේ ඡන්ද ව්‍යාපාරය නිසා යම් දේවල් නිසා මහන්සියක් තියෙනවනේ. ඒ නිසා මම හිතන්නේ ඔහු රියදුරේ භාවිතා කරා නම් ඔහුටත් මේ ඉරණම අත්වන්නේ නැහැ දිනෝච. ඔව්. ඒ අතරේ අද මව්බිම් පුවත්පත වාර්තා කරන තවත් පුවතකට අවධානය යොමු කරන්න කැමති නාකටි කුඩු ජාවාරම් පිළිබඳව අතුරුදන් IPගේ ඔත්තුකරුවල්ලයි කිලෝ 243ක් ගෙන බෝට්ටු ක්‍රියාකරුත් මාට්ටු කියලා චාමර අමරසූරිය මේ වාර්තා කර සිටින්නේ මව්බිම් පුවත්පතට පුවත් පෙරලලා බලමු. ඒ අනුව මේ වාර්තා වන අන්දමට දැන් මේ සිද්ධි වාර්තා වීමත් එක්කම මේ IP පොලිස් පරීක්ෂකවරයා කට්ටිපනිමින් ඉන්නේ
පොලිස් ඔත්තුකරු සහ හෙරොයින් ගොඩබිමට රැගෙන බෝට්ටු ක්‍රියාකරු රහස් පොලිසිය මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. මුහුදු මාර්ගයෙන් ගොඩබිමට ගෙනැල්ලා බලපිටිය ප්‍රදේශයේ ලැගුම්හලකට ගෙන ආ බව කියන මේ හෙරොයින් කිලෝග්‍රෑම් 243 ගොඩබිමට රැගෙන ආ බෝට්ටුවේ ක්‍රියාකරුද රහස් පොලිසිය මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ වගේම මේ හෙරොයින් සමග ගෙනෙන ලද ගිනි අවි පහෙන් එක් ගිනි අවියක් අතුරුදන්ව සිටින පොලිස් පරීක්ෂකවරයාගේ නිවසට ආසන්නව ඇති වෙනත් නිවසක සඟවා තිබීදී රහස් පොලිසිය විසින් සොයාගෙන ඇති බවද රහස් පොලිස් ආරංචි මාර්ග කියා සිටිනවා. ගිනි අවියක් සමග රුපියල් 11,48,000ක්ද රහස් පොලිසිය විසින් සොයාගෙන තිබෙනවා. ලක්ෂ ගණන් වලින් එහා මෙහා ගනුදෙනු සිද්ධ වෙලා තියෙන්නේ. අද අරුණ පුවත්පතත් මේ කාරණාව මුල් පිටුවේ වාර්තා කරනවා. ඒ තමයි නාකටික්කල්ලිය කුඩු සමග අයිස් සහ පිස්තෝලක් පාතාලයට ලබා දීලා කියලා ලොකු බිස්නස් එකක් සිද්ධ වෙලා තියෙන බවයි තිස්ස රවීන්ද්‍ර පෙරේරා වාර්තා කර සිටින්නේ. විශේෂ විමර්ශනයක් කරමිනවා. මොකද හෙරොයින් විතරක් නෙවෙයි මේකත් එක්කම පිස්තෝල සහ අයිස් මත්ද්‍රව්‍යත් බෙදා හැරීම සිදු වෙලා තියෙනවා කියලයි මේ අනුව වාර්තා කර සිටින්නේ. බලපිටියේ ආරක්ෂක නිවසනයක කුඩු සමග සඟවා තිබූ පිස්තෝල 5ක් කොළඹට රැගෙන විත් ඉන් 3ක් කොට්ටාවේ රජිත නොහොත් ලොකු නැමැති බඩෝවිට කුඩු ජාවාරම්කරුවෙකුට දී ඇතැයි අනාවරණය වී තිබෙනවා. මින් එක් පිස්තෝලයක් මේ සිද්ධියට සැකපිට දැනට සොයමින් සිටින පොලිස් පරීක්ෂකවරයා විසින් පැන යන අවස්ථාවේ දමා ගොස් තිබීදී සොයාගෙන තිබෙනවා. පොලිස් මද්‍රව්‍යනාශක කාර්යාංශයේ නිලධාරීන් හොරෙන් විකුණු ආන්දෝලනාත්මක කුඩු තොගය මුහුද මැදට ගොස් රැගෙන එද්දී කුඩු රැගෙන ඉරාන ට්‍රෝලරය සහ සැකකරුවන් අත්අඩංගුවට ගැනීමත් සමග අත්අඩංගුවට නොගැනීමත් අල්ලාගත් කුඩු තොගයේ මාසයක් තිස්සේ දකුණේ නිවසක සඟවා තැබීමත් පිළිබඳව පුළුල් පරීක්ෂණ ආරම්භ වෙලා තියෙනවා. මොකද මේ කුඩු කිලෝ 243 මාසයක් තිස්සේ තිබිලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි දැන් නාවික හමුදාව මගින් අත්අඩංගුවටගෙන නඩු භාණ්ඩ ගබඩාවේ රැඳවීමට දුන් අයිස් තොගේ වැඩිපුර කිලෝ 20ක් තිබිලා තියෙනවා. ඒ කියන්නේ නාවික හමුදාව කිරලා බලද්දි තිබුණට වඩා මෙතන නාකටිකකින් කිරලා බලද්දි කිලෝ 20ක් වැඩිලු. එම මද්ද්‍රව්‍ය නාවික හමුදාව විසින් තරාදි වලින් කිරා සටහන් කළ ගණනට වඩා වැඩි නිසා මේ කිලෝ 20 නාකොටික් අංශයේ සැරෙන්වරේ කරහා විකුණලා තිබෙනවා කියලා වාර්තා කරලා තියෙනවා. නාවික හමුදාවේ කයනුත් රින්ගල තියෙනවා. ඒක තමයි දැන් මේ ඔස්සේ දැන් ගැටලු කීපයක් ඒ කියන්නේ සිදුරු කීපයක් පිළිබඳව අපිට සැකමත් වෙනවා. මම හිතන්නේ මේ ගැන දැන් මම ජනාධිපති අධිමන්ත්‍රී රජය වහම අවධානය යොමු කළා. මම හිතන්නේ පරීක්ෂණයක් කරනවා විශේෂ පරීක්ෂණ. මොකද මේ එදියට එන තොරතුරු මම හිතන්නේ දැන් පිස්තෝල දීලා තියෙනවා. දැන් මෙහෙම යනකොට නාකෝටිකයේ පාතාල කට්ටිය රාජකාරී කරනවත් දන්නෙත් නැහැ. මේ දැන් ඒ වගේ සැකයකුත් ඇති වෙනවා. ඔව්. මොකද මේ ඉතාමත් බරපතල තත්ත්වයක්. දැන් මේක හෙළිදරව් නුවණ නම් මොකද රටට වෙන්නේ? දරුත් එතකොට මේ ළමා පරපුර විනාශ වීම පවතිනවනේ මේක හෙළිදරව් නුවණ නම් නිසා මේක හෙළිදරව් වෙලා තියෙනවා. දැන් මේක ඉතිහාසෙ නම් කොහොමද වෙලා තියෙන්නේ මේ දක්වා මේ හෙළිදරව් කිරීම තුළ කවුද සම්බන්ධ වෙලා තියෙන්නේ කොච්චර ප්‍රමාණයක් කුඩු ගිහිලා තියෙනවද සමාජගත වෙලා තියෙනවද මේක මම හිතන්නේ මහා ඛේදවාචකයක්. මේ දැන්ම මම හිතන්නේ මේ සඳහා උපරිම නීති ක්‍රියාත්මක කරන්න ඕනේ. ඒ වගේම විමර්ශන කරන්න ඕනේ. මොකද රටින් සමහරු පයින්න පුළුවන් වෝට් වලින් යන්න පුළුවන් මේකට සම්බන්ධ නිලධාරීන් ටොලර් වලින් යන්න පුළුවන්. මොකද ගුවන්තොටුපළ වහපු නිසා මොකද මේ හෙළිදරව් වෙච්ච කරුණු දවදවටත් හෙළිදරව් කරගෙන යන්න ඕන. ඔව්. කොහොමුණත් මේ සිද්ධිදාමය එළිවෙන්න පටන් ගන්නේ අර මිනුවන්ගොඩ ප්‍රදේශයේදී ටයිල් චමින්ද කියලා පුද්ගලයෙක් අත්අඩංගුවට ගැනීමත් එක්කම. අද අරුණ පුවත්පත විශේෂාංග ලිපියක් පළ කරනවා තිස්ස රවීන්ද්‍ර පෙරේරා පිටුවක් පුරා මේ කාරණාව සඳහන් කරනවා. නාකොටික් නිලධාරීන් විලේසුදායක රටටම කුඩු බෙදයි. නාකොටික් නිලධාරීන් විලේසුදායක රටටම කුඩු බෙදයි. ඒ අනුව දැන් ආරක්ෂක ලේකම්වරයා ජනාධිපතිතුමාගේ උපදෙස් මත පරීක්ෂණ වෙනත් මානයකට ගෙන යාම නිසා තමයි සහකාර පොලිස් අධිකාරී මෙරිල් රංජන් ඇතුළු කණ්ඩායමක් විසින් මේ පරීක්ෂණ අතරගත්තයින් පස්සේ තමයි උපපොලිස් පරීක්ෂක උදාර සැරෙන්වරුන් වන වීරසිංහ ධනුෂ්ක හා කොස්සාපල් රත්නායක වගේම වීරසිංහගේ මස්සෙනත් අත්අඩංගුවට ගන්න. ඒ කියන්නේ අර කුඩු කිලෝ 243 ජාවාරමට සම්බන්ධ පුද්ගලයා බෙලේසුදාගේ මෙහෙයවීමෙන් පැමිණි කුඩු කිලෝ 500ක් මහමුහුදට රැගෙන ඒමේක්සීම සමාවෙන්න. වෙලේසුදාගේ මෙහෙවීමෙන් පැමිණි කුඩු කිලෝ 500ක් මහමුහුදට ගොස් රැගෙන ඒමේ සිට සියලු මෙහෙයුම් හෙළිවන්නේ මින් පසුව සිදු කළ ප්‍රශ්න කිරීම්වලදී කියලායි හෙළිවෙන්නේ. ඒ අනුව කුඩු රැගෙන ට්‍රෝලරයක් මුදා හැරලා තියෙනවා. කුඩු කිලෝ 225 මාසයක් නාකොටික් බහරේ සංගවලා තිබිලා තියෙනවා. කුඩු රැගෙන එන්න ගිය බෝට්ටුවට ඒකට ගෙවලා තියෙන්නේ නාකටික් එකෙන් කෝටි 1.5ක් ගෙවලා තියෙනවා මේ ඉරාන ට්‍රෝලරයට. ඊට පස්සේ හොර එළියට එද්දී නාකටික් SI වාහනින්ම කුඩු පිටමං කළා කියලා තිස්ස රවීන්ද්‍ර පෙරේරා ගෙනෙන වාර්තාවේ සඳහන් වෙනවා. නිරන්ජන් කියන නිලධාරියා දැන් බන්ධනාගාරගත කරානේ පහුගිය කාලය තුල. ඔව්. මත දැන් එතකොට දැන් ඔව් සෑහෙන කියන්නේ කොටි මේකල්ලි කුඩු වලට විරුද්ධ සමාන කුඩු වලට විරුද්ධව දැඩි මෙහෙයක් කරා. මෙහෙයුම් කරා. මත්ද්‍රව්‍ය දාන කියන්නේ නිලධාරීන් කියන්නේ මේ හෙව්වා හැම දෙයක්ම හෙව්වා. එතකොට ඒ අයට යම්කිසි බලපෑමක් වුණාද
බන්ධනාගාරගත කරන්න කියන සැකයක් මතුවුණා. ඒ දවස්වල මේක සමාජයේ කතාබහ වුණා. මොකද මේ වගේ දක්ෂිණ නිලධාරීන් බන්ධනාගාරගත වුණා. ඒක අවුරුදු කීපයක් ඔහු බන්ධනාගාරගත වෙලා හිටියා. ඒතර ඒ වගේ අය බන්ධනාගාරගත කළේ මේ දේවල් ව්‍යාප්ත කරන පහුගිය කාලයකදී යම්කිසි සාධාරණ සැකයක් සමාජය තුළ මතුවෙනවා. ඔව්. පාතාලය මර්ධනය වෙනවා. ඒ විතරක් නෙවෙයි හිරගෙවල් ඇතුළ සුද්ධ කරනවා. අද දිනමින පුවත්පතත් මේ කාරණාව වාර්තා කර සිටිනවා මුල් පිටුවේලා. ඒ අනුව රටපුරා බන්ධනාගාර වලින් ජංගම දුරකථන 1102ක විතර ප්‍රමාණයක් මතුවලා තිනවා. වැඩිම ප්‍රමාණය වාර්තා වෙන්නේ මීගමුවෙන් බැටරි චාර්ජර් තියෙනවා. මීට අමතරව මේ වැටලීම් වලදී සිම්පත් 688ක්, ජංගම දුරකථන බැටරි 1310ක්, දුරකථන චාර්ජර් 283ක්, මුදල් රුපියල් 9999ක්, හෙරොයින් ග්‍රෑම් 116ක්, දුම්වැටි 339ක්. මේවා මේ හොයාගෙන තින්නේ හිරගෙවල් ඇතුලේ ඉඳලා සමාජයක් ඇතුළේ. ඔව්. ඒක හැම සිරකරුවෙකුටම දුරකථනයක් තියෙනවා වගේ තත්ත්වයක් තියෙනවා. ඔව්. මං හිතන්නේ වෙලාව හරි අපිට දැන් ඊට පස්සේ මේවත් එක්කම ඇඳෙන ඊළඟ කාරණාව තමයි දේශපාලනය. දේශපාලනය පිළිබඳව කතා කරන්න පුළුවන් විරාමයකින් පස්සේ. අපි සූදානම් විරාමයක් ලබන්න. යලිත අපි උදේ පත්තර අතර ITN කූඹියෝ ජෙහාන්ලව මතක් වෙනවා. ජෙහාන්ලගේ වැඩ තමයි ඊළඟට වාර්තා කරන්න තියෙන්නේ. පක්ෂමාරු කර කට්ටිපැන්නේ අක්‍රමිකතා නිසා කියලායි මේ ප්‍රකාශය කරන්නේ රවි කරුණානායකගෙන් හෙළිදරව්වක්. චම්පිකගේ සියලු හොර වැඩ ළඟදීම හෙළි කරනවා. ප්‍රසාද් තමයි වාර්තාව ගෙනෙන්නේ. මොකද්ද ප්‍රසාද් මේ බෝම්බය? ඔව් රවි කරුණානායක මහත්මයා කිව්වේ දැන් චම්පික රණක මහත්මයා මේ අක්‍රමිකතා සම්බන්ධයෙන් තියෙන දේ හොරක් යට ගහගෙන ඉන්නේ. ඔහු කියනවා දැන් පක්ෂමාරු කරලා දේශපාලකයන් නායකයින් පාවල දුන්නා කියලා. මොකද මහින්ද රාජපක්ෂ මහතා සමග ඉඳලා මෛත්‍රීපාල සිරිසේන මහත්මයා සමග එක්ුණා. ඉන්පසුව එතෙන් සිට රනිල් වික්‍රමසිංහ මහතා සමග එක්ුණා. එතෙන් සිට ආපහු සමග ජන බලවේගයේ සජිත් ප්‍රේමදාස මහතා සමග එක් වී සිටිනවා. මේ කරන්නේ මේ තියෙන වංචා දූෂණ වහගන්න කියන කාරණේ. මොකද රවි කරුණානායක මහත්මයා කියන ඔහුගේ ළඟත් තියෙනවා තොරතුරු රැසක්. මොකද ඒකට කැබිනට් එකේ හිටියේ. ඒ වගේම කලින් ආණ්ඩුවලත් තිබුණු අක්‍රමිකතා වහගෙන තියෙනවා. මේ සියලු කාරණා එකින් එක හෙලි කරනවා කියලා රවි කරුණානායක මහත්මයා මම හිතන්නේ ප්‍රකාශයක් කළා මව්බිම් පුවත්පතට. ඔව්. අද දිනමින පුවත්පත වාර්තා කරනවා මුල් පිටුවේ සුමන්දිරම්ගේ හා ශ්‍රීධරන්ගේ රුවට සමාන පඹයින් දෙදෙනෙකුට ගිනි තබයි. මේක උතුරු පළාත් විශේෂ වාර්තාකරු රසුල දිල්හාර ගමගේ වාර්තා කර සිටින්නේ දිනමින පුවත්පතට. ඊයේ දෙමළ ජාතික සංධානයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් දෙදෙනෙකුවන මේ සුමන්දිරම්ගේ සහ ශ්‍රීධරන්ගේ රුවට සමාන පබයන් දෙදෙනෙකුට වඩමාරච්චි කෝවිල් පාරදී තරුණයන් පිරිසක් විසින් ගිනි තබලා ඒ කියන්නේ ඉස්සෙල්ලා සෙරෙප්පු වලින් ගහලා ඊට පස්සේ ගිනි තැබුවා කියලා තමයි මේ ඡායාරූපයත් එක්කම වාර්තා කරන්නේ. මං හිතන්නේ මේ ඒ කියන්නේ මේ පඹයන්ට ගිනි තියලා පඹයන්ට සෙරෙප්පු වලින් ගහලා මදි මේ මතවාදය පරාජය කරන්න ඕනේ. මේ මතවාදයටයි දෙමළ තරුණයන්ගේ විරෝධය එල්ල වෙන්න ඕනේ. මේ ජාතිවාදී දේශපාලනඥයන් විසින් හැමදාම උතුරු දකුණ බෙදාවෙන් කරන්න උත්සාහ ගත්තා. උතුරු දකුණ ජනතාව අතරට සමීප වෙන්න තිබිච්ච ඉඩකඩ වෙන් කළා. හැබෑ ප්‍රශ්න යට ගහලා වෙනත් ඔවුන්ගේ න්‍යායපත්‍ර උඩට ගෙන ආවා. ඒ නිසා පුච්චල දාන්න ඕනේ, සෙරෙප්පු වලින් ගහන්න ඕනේ පඹයන්ට නෙවෙයි මොවුන්ගේ මතවාද වලට. ඒ වගේම දැන් මෙතෙන්ද මේ තරුණයන් උසිගැන්වීමේදී යම් පිරිසක් ඉන්නවද කියලා ප්‍රශ්නයක් මතුවෙනවා. යටි මොකද මොවුන්ගේ අරමුණ මොකද්ද කියන එක අපි තාම දන්නේ නැහැ. ඒ කියන්නේ දැන් අර සුමන්තිරන්ලා විවිධ කතා කියන එක වෙලාවට. ඒතකොට එවැනි කතාවකට මේ ප්‍රතිචාර දක්වන්නේ. මොකද ඔහු කිව්වා දැන් අර ප්‍රභාකරන් විවේචනයක් කරන එක අවස්ථාවකදී. එතකොට ඒකට විරුද්ධව සමහරු ඉන්නවද නැහැ පෙළ ගැහිලා. මොකද අපි දන්න විග්නේශ්වරන් මහත්මයාත් මෙහිදී ප්‍රධාන භූමිකාවක් කරනවා. මොකද දැන් හොයන්න ඕන මං හිතන්නේ දැන් බුද්ධ්‍යංශ ක්‍රියාත්මක වෙන්න ඕන. මොකද උතුරේ තරුණයින් නිතරම යමක් කරන්න ඉදිරියත් එක්ක ගලපලා ඒ නිසා මොකටද මේ එන්නේ කියන කාරණේ ගැන මම හිතන්නේ ආරක්ෂක අංශ පොඩ්ඩක් අවදියෙන් සිටියොත් වඩා හොඳයි. ඔව්. කොහොමුණත් තරුණගේ සෙරප්පු පහර එල්ල වෙන්න ඕනේ කොතෙන්ටද කියන එක ඉතාමත්ම පැහැදිලි. එදා රනිල් දුන්නා නම් මොකද වෙන්නේ? උතුරේ ආණ්ඩුකාරවරයා LTTE නායකය කියලා නැවත වතාවක් විජයකලා මහේශ්වරන් කියනවා. ඒ කියන්නේ 2005 ජනාධිපතිවරණයේදී රනිල් වික්‍රමසිංහ මහත්තයා දිනුවා නම් අදටත් ප්‍රභාකරන් ඉන්නවා කියලා තමයි උතුරේ ආණ්ඩුකාරයා විදියට ඔහු ඉන්නවා කියලායි කියා සිටින්නේ. ඒ අතරේ රනිල් ඇත්තම කතාව කියලා තියෙනවා විජයකලා මහේශ්වරන්. මම මේකත් මම හිතන්නේ අර කරුණාම්මන්ගේ ප්‍රකාශ වගේ ආందోලනයකට තුඩුදී. මොකද විජයකලා මහේශ්වරන් මහත්මයා තමයි කිව්වේ යලිත් පොඩි සංවිධානය පණ ගැසිය යුතුයි කියලා ආందోලනාත්මක ප්‍රකාශයක් කළේ. අය කිසි කතාවක් හැබැයි ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. ඔව්. කිව්වට ඒක ප්‍රතික්ෂේප කරන්න මොකද අය උතුරේ ඡන්ද බලාගෙනත් යම් ප්‍රකාශ කරනවා. මේ අතරේ රනිල් වික්‍රමසිංහ මහත්මයා කරන ප්‍රකාශය අද මව්බිම මුල් පිටුවේ වාර්තා කර සිටිනවා. ආර්ථික අර්බුදයට විසඳුම තියෙන්නේ එක්සත් ජාතික පක්ෂය තුල පමණයි කියලා. ඒ අනුව රටේ ආර්ථික ගැටලුව විසඳන්න රජය කිසිදු වැඩපිළිවෙලක් ඉදිරිපත් කළා නැහැ. ඒ වැඩපිළිවෙල තියෙන්නේ අපි ගාවයි කියලා ඔහු සඳහන් කර සිටිනවා. කියන්නේ කොරෝනා දෙවෙනි රැල්ලට මුහුණ දෙනවා වගේ නේ. ඔව් ඒකට සූදානම් කියලා. ඊළඟට අද මව්බිම් පුවත්පතට ගියොත් මව්බිම් පුවත්පත කියනවා ජනපති දකින්න පොළොන්නරුවට ජන ගඟක් වාර්තා කර සිටිනවා අද මව්බිම් පුවත්පත. ඒ වගේම රජ රට සියලු ප්‍රශ්න වලට විසඳුම්
දෙනවා ජනාධිපති අනුරාධපුරයේදී කියයි කියලත් මව්බිම් පුවත්පත වාර්තා කර සිටින්නේ. එක් සිද්ධියක් කියන කැමති එතෙන්දිම ජනාධිපතිතුමා ප්‍රශ්න කිහිපෙක උත්තර දුන්නා. මේ ගුරුවරුන්ගේ සහ වැඩ බලන විද්‍යාර්ථීන්ගේ ප්‍රශ්න වලට මම හිතන්නේ ඒ අවස්ථාවේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා දලස් අලහප්පිරම අධ්‍යාපන අමාත්‍යවරයාට කතා කරලා දුරකථනයෙන් විසඳුම් ලබා දුන්නා. මම හිතන්නේ ඒක ඉතාමත් වැදගත්. මොකද ජනතාවගේ ප්‍රශ්න වලට ඒ රැස්වීම අතරතුර යම්කිසි සහනයක් සේවයක් දෙනවා. මම හිතන්නේ අගමැතිතුමාගේ රැස්වීම වලත් ජනතාවගේ ප්‍රශ්න ඉදිරිපත් කරා. ඒ වෙලෙම ඒ අවස්ථාවේදී අජාල නිලධාරීන් කැඳවලා පිළිතුරු ලබා දුන්නා. ඒක තමයි වෙන්න ඕනේ. ඒ කියන්නේ දේශපාලන රැස්වීමක් වුවත් ඒක ප්‍රයෝජනයක් ආකාරයෙන් පවත්වාගෙන යන්න පුළුවන් නම් ඒක වඩාත්ම හොඳයි. ඔව්. පක්ෂපාත නොබලා විරෝධීකරුවන්ට දඬුවම් දෙනවා කියලා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයා කියා සිටිනවා. පරිගැනීමේ දේශපාලනය අපි කරන්නේ නැහැ. රටට වැද කළ හැකි අය ජනතාව පාර්ලිමේන්තුවට තෝරාගනීවි කියලා ඔහු විශ්වාසය පළ කරනවා. යතරේ කියන්න කැමති මහින්ද මෙහෙවර සමුළුව අද පැවැත්වෙන බවත් ජාතික පුවත්පත් වාර්තා කර තිබුණා. 50 වසරක දේශපාලන දිවිය පිළිබඳව ඇගීම සඳහා මහින්ද මෙහෙවර සමුළුව අද කොළඹදී පැවැත්වෙනවා. යුතුයකම සංවිධානය කරන ශ්‍රී ලංකා පදනම් මාධ්‍ය. ඊළඟට රනිල් වික්‍රමසිංහ මහත්මයා කියනවා අද රටේ ජනතාවට තියෙන ලොකුම ප්‍රශ්නය රට බෙදන එක නොවේ බඩගින්නයි කියලා. ජනතාව ජීවත් කිරීම ආණ්ඩුවේ වගකීමක්. රට ගොඩනැගීමට ඇති එකම මඟ වික්‍රමසිංහ ආර්ථික දැක්මයි කියලා දයාගමගේ මහත්මයා කියා සිටිනවා. ඒ අතරේ මව්බිම කියා සිටිනවා සජිත් අගමැතිකර යුගයක් වෙනස් කරමු අලුත් යුගයක් වෙනසක් ඇති කරමු කියලා රවුෆ් හකීම් හිටපු මන්ත්‍රීවරයා කියා සිටිනවා. ආත්ම ගෞරවයක් තියෙන කිසිම මුස්ලිම් ජාතිකයෙකු වත්මන් ආණ්ඩුවට ඡන්දය දෙන්නේ නැහැ. රාජපක්ෂලා බුරු දේශ ප්‍රේමීත්වයක් මවා රට විනාශ කරනවා කියලා කියනවා. එතකොට ආත්ම ගෞරවයක් තියෙන කිසිවෙක් පාස්කු ප්‍රහාරය අනුමත කරන්නේ නැහැ. ආත්ම ගෞරවයක් තියෙන කිසිදු මුස්ලිම් ජාතිකයෙක් ඉස්ලාම් බෙදීමේ කිව්වර දැන් අර ආපු වරගේ වැඩි අවුස්සන් හදන්නේ යම් යම් විදියට. මොකද අපි මේ මැතිවරු උපමාන කඩනවා නෙවෙයි. නමුත් දැන් පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් හකීම් මහත්මයා වචනයක්වත් කියන්නේ නැහැ. ඒ දේශපාලකවරුන් දුන්නු අය ගැන වචනයක්වත් කියන්නේ නැහැ. නමුත් හැබැයි මුස්ලිම් ජනතාව වෙනුවෙන් කතා කරනවලු. මගේ හිතේ මොකක්ද මුස්ලිම් ජනතාව දෙන්න මොකද පණිවිඩය නායකයෙක් විදියට? අන්තවාදයේ පරාජය කිරීම නෙවෙයිද? කොහොම වුණත් ජාතිකත්වයේ පදනම් කරගත් දේශපාලන පක්ෂ ක්‍රමය කවදද නතර වෙන්නේ? ඒක තමයි අපිට තියෙන ලොකුම ප්‍රශ්නය. බැඩබැරි මේ අසාර්ථක ආණ්ඩුව පළවා හරින්න අපි සියලු දෙනා එකතු වෙමු කියලා සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. මම බෞද්ධලෑලි බෞද්ධයෙක් නෙවෙයි. මම තමුන්නාන්සලට කියන්න කැමති රණසිංහ ප්‍රේමදාස මැතිතුමා උසස් ශ්‍රේෂ්ඨ බෞද්ධයෙක්. එතුමා ඔය දැන් කාලේ ඉන්න සමහර බෞද්ධලෑලි බෞද්ධයෝ වගේ නෙවෙයි කියලා ඔහු සඳහන් කරනවා. සෑම ජන කොටසකටම එකසේ සලකන ආණ්ඩුවක් අපි හදනවා. ඒ වගේම මේකත් එක්කම අපිට පුළුවන් අද මව්බිම් පුවත්පත සහ අරුණ පුවත්පත මේ ප්‍රකාශන කිහිපයක් වාර්තා කර තිබුණා. ඒ අනුව අද අපි මව්බිම පුවත්පතට ගියොත් සමවෙන අරුණ පුවත්පතේ කියනවා ජාතිවාදීන් හෝ ආගම්වාදීන් රටක් ආරක්ෂා කළ නොහැකි බව අගමැතිවරයා තේරුම් ගත යුතුයි. සජිත් ප්‍රේමදාස මහත්මයා කියනවා අගමැතිවරයා බිය වෙලා ඉන්නේ පසුගියදා මම උතුරු නැගෙනහිර ගොස් කළ ප්‍රකාශවලට. අගමැති කියනවා අපි පවුලකට රුපියල් 20000ක් දෙන එක හොඳ නැහැලු. ඒක කප්පම් දේශපාලනයලු. මම අහන්නේ කැමති මේ රටේ ජනතාවගෙන් රට වැටිලා තියෙන මේ ආර්ථික ප්‍රපාතයෙන් ගොඩ එන්න සාමාන්‍ය ජනතාවට මාසිකව රුපියල් 20000ක් දෙන එක වැරදිද කියලා. කොවිඩ් නිසා විපතටපත් වුණු අනිකුත් හැම රටකම ආණ්ඩු තම තමන්ගේ ජනතාවට සලකනකොට ඇයි මේ රුපියල් 20000 යෝජනාවට කප්පම් දේශපාලනය කියන්නේ? දැන් මහින්ද රාජපක්ෂ මහත්මයා පිළිගන්නවා අපි තමයි එතුමගේ ප්‍රධාන දේශපාලන ප්‍රතිවාදියා කියලා. සජිත් ප්‍රේමදාස මහත්මයා 20000 දෙන්නේ කොහොමද කියලා සඳහන් කරන්නේ නැහැ නේ. නෑ. ඔහු සඳහන් කරන්නේ ඔහුට තියෙන ආර්ථික විද්‍යා දැනුම අනුව ඒ දේ කරන්න පුළුවන් කියලා. කොහොමනත් මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යවරයා ඊයේ නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කරනවා රනිල්ගේ නව ව්‍යවස්ථා කෙටුම්පතත් සජිත්ගේ ප්‍රතිපත්ති ප්‍රකාශනයත් අතර වෙනසක් නැහැ කියලා. යහපාලන ආණ්ඩුව පාලනය කර තිබුණේ අන්තවාදීන් විසින්. ඒ අනුව 2019 ජනාධිපතිවරණයට සජිත් ප්‍රේමදාස මහත්මයා ඉදිරිපත් කළපු ප්‍රතිපත්ති ප්‍රකාශනයත් 2019 මුලදී රනිල් වික්‍රමසිංහ පාර්ලිමේන්තුවේ සභාගත කළ නව ව්‍යවස්ථා කෙටුම්පතත් දෙකම එකයි කියලා ඊයේ නිවේදනයෙන් සඳහන් කරනවා. ශ්‍රී ලංකාවේ ඉදිරි ගමනට සීමාවක් නැත එක්ව ගමන යමු කියන මෙන් ඉදිරිපත් කරපු ප්‍රකාශනයේ සහ 2019 මුල රනිල් වික්‍රමසිංහ මහත්මයා පාර්ලිමේන්තුවට සභාගත කළ ව්‍යවස්ථා කෙටුම්පත දෙකම එකයි. ඒ අනුව ඒකීය රාජ්‍ය සංකල්පය අතහැර නොබෙදුණු හා වෙන් කළ නොහැකි රාජ්‍යයක් ලෙස ශ්‍රී ලංකාව හැඳින්වීම, මධ්‍යම ආණ්ඩුව සතු බලතල උපරිම ලෙස පළාත් සභාවලට බෙදා හැරීම, පළාත් සභා නියෝජිතයන්ගෙන් සැදුණු දෙවැනි මන්ත්‍රී මණ්ඩලයක් ඇතිකොට මධ්‍යම ව්‍යවස්ථාදායකී බලය සීමා කිරීම, පාර්ලිමේන්තුවේ මුදල් බලය හොසුකොට පළාත් සභාවලට ස්වාධීනව මුදල් රැස් කිරීමට ඉඩ හැරීම, දැනට මධ්‍යම ආණ්ඩුව යටතේ සිටින දිස්ත්‍රික් ලේකම්වරුන්, ප්‍රාදේශීය ලේකම්වරුන් ඇතුළු රජයේ නිලධාරීන් පළාත් සභා යටතට පත් කිරීම ඇතුළු මේ යෝජනා සංසන්දනය කරලා පෙන්නනවා මේ දෙකම එකයි කියලා. මොකද මේ ව්‍යවස්ථා කෙටුම්පත ඉතාමත් භයානක කාරණා තිබුණා. ඒක පක්ෂ කීපයකම නියෝජිතින් පිළිගත්තා.
දැන් අර ඔබ කිව්වාගේ දිනුස දැන් මුදල් බලය උදාහරණයකට මුදල් බලය පළාත් සභාවට ලැබෙනවා නම් ඕනම පළාත් සභාවට පුළුවන් විදේශ ආධාර ලබා ගන්න වෙන රටවල් සමග ගනුදෙනු කරන්න. වෙනම ගනුදෙනු කරන්න. එතකොට මුදල් බලය කියන්නේ අතිශය භයානකයි. මොකද එතකොට බෙන්වී යාමේ ප්‍රවණතාව වැඩි. වෙන රටවල් සමග ගනුදෙනු කරන්න පුළුවන් කෙලින්ම ආධාර ගන්න පුළුවන්. අනිත් තමයි පොලිස් බලතල සහ ඉඩම් බලතල. මේ දෙක තාම පළාත් සභාවට ඒක ක්‍රියාත්මක කරන ආකාරයෙන් දීලා නැහැ. දැන් ඒ තුනම කියනමයි කියන්නේ මම හිතන්නේ ඒකීය රටක් යන සංකල්පෙන් ඉන්න අමාරු. එතකොට වෙන වෙන පැත්තට තමයි වැඩි ප්‍රවණතාවක් තියෙන්නේ. ඔව්. මේ අතර අද අරුණ පුවත්පත වාර්තා කරන සමගි ජනබලවේගයේ මහනුවර දිස්ත්‍රික් අපේක්ෂක නිශ්ශංක රණවන මහත්මයා කරන ප්‍රකාශයක් ඔහු කියනවා රණසිංහ ප්‍රේමදාස කාලේ කොටින්ට අවිදුන්නේ සද්භාවයෙන් යුතුව කියන අදහස තමයි ඔහු මත කරන්න උත්සාහ ගන්නේ. හේතුව රණසිංහ ප්‍රේමදාස කොටින්ට අවිදුන්නේ දෙමළ ජාතික හමුදාව විනාශ කරන්න. හිටපු ජනාධිපති රණසිංහ ප්‍රේමදාස මහතා එදා කොටි සංවිධානයට අභියාවිද ලබා දුන්නේ හිටපු ප්‍රධාන ඇමති වර්ධරාජා පෙරුමාල් හා ඉන්දියන් හමුදාව විසින් ඇති කරන ලද දෙමළ ජාතික හමුදාව විනාශ කිරීමේ අරමුණින් බව ඔහු සඳහන් කර සිටිනවා. ඒ අනුව ඊළඟට අපි කැමති අරුණ පුවත්පතම වාර්තා කරනවා මගෙන් පසු ගෙනෙන්නේ මගේ පුතා නොවේ වතුකම්කරුවන්ගේ පුතෙකු ගෙනෙනවා කියලා සමගි ජන බලවේගයේ අපේක්ෂක පළනි දිගම්බරම් කරන ප්‍රකාශය අවධානයට ලක් වෙන්න ඕන කාරණාවක්. මගෙන් පස්සෙන්නේ මගේ පුතා නෙවෙයි වතුකම්කරුවෙකුගේ පුතෙක් වෙනවා කියලා. ඇතරේ ජනතා විමුක්ති පෙරමුණේ විමල් රත්නායක හිටපු මන්ත්‍රීවරයා කියනවා ගෝඨාභයගේ MCC විරෝධයේ ජනාධිපතිවරණය දිනන්න ප්‍රධාන හේතුවක් වුණා. ආණ්ඩුව ජනතාවට කොලේ වහනවා. මෛත්‍රී රනිල් ආණ්ඩුව MCC සල්ලි කොටසක් අරන් නම් සැබෑ තතු රටට හෙළි කළ යුතුයි කියලා සඳහන් කර සිටිනවා. එතකොට දැන් මේවා මේ ගිවිසුම් අත්සන් කළේ 2016 17 වගේ කාලවල වල. එතකොට මේවා ගැන ප්‍රශ්න නොනගුණේ ඇයි ආණ්ඩුවේ කොටස්කාරයෝ වගේ නිල නොවන විදියට හිටපු උදවියගෙන්. එහෙම ප්‍රශ්න තියෙනවා. අපි ජාතික පුවත්පත් වාර්තා කරන ප්‍රධාන පුවත් මුල් පිටුවෙන් උපුටා දක්වන්න කැමති. ඒ අනුව රාජ්‍ය සේවක වැඩට පැමිණීම ගැන විගණකාධිපති සොයා බලයි කියලා සඳහන් කරනවා. මොකද දැන් ඔක්කොටම වැඩට එන්න කිව්ව වුණත් තවමත් රජයේ සේවකයෝ සමහරව වැඩට එන්නේ නැලු. ඒ නිසා ඒක විගණන අංශය විසින් සොයා බලන්න යනවලු. මත්පැන් නිෂ්පාදකයෝ එතනෝල් ආනයනයට අවසර ඉල්ලති උදේජීව ඒකනායක අරුණට වාර්තා කර සිටිනවා. මොකද මේ මත්පැන් නිෂ්පාදකයෝ කියනවලු දැනට පාවිච්චි වෙන්නේ මේ ජනාධිපතිතුමාගේ උපදෙස් මත ආනයනය කිරීම තහනම් කරලා තියෙන නිසා එතනෝල් දේශීය එතනෝල් වලින් තමයි මත්පැන් නිෂ්පාදනය කරන්නේ. ඒකේ රහ වෙනස්ලු කස්ටමර්ස්ලාගෙන් ප්‍රශ්න තියෙනවලු. එහෙම කියලා ආයෙ ගෙන්නන්න ඉල්ලන අවසර. ඊළඟට හිටියඩියේ ධනවත් වූවන් ගැන විමර්ශනයක් තිස්ස රවින්ද්‍ර පෙරේරා වාර්තා කර සිටින්නේ. හිටිගමන් කෝටිපති වෙච්ච අය ගැන හොයන්න විශේෂ විමර්ශනයක් කරන්නට ජ්‍යෙෂ්ඨ ආරක්ෂක ප්‍රධානියෙක් වාර්තා කර සිටිනවා. උපුටා දක්වමින් වාර්තා කර සිටිනවා අරුණ පුවත්පත. ඊළඟට පළේ නිවසක බෝම්බ කොටිකොඩියක් සමග ගුරුවරිය අත්අඩංගුවේ තිස්ස රවින්ද්‍ර පෙරේරා මාධව කුරුසුරිය වවුනියාව සිට වාර්තා කරනවා අරුණ පුවත්පතට. ඒ විතරක් නෙවෙයි පේසාලේ සැකකටයුතු අයත් මන්නාරම් පොලිසියෙන් අල්ලලා තිබෙනවා. විමර්ශන සිදු වෙමින් පවතිනවා. මොකද පේසාලේ නගරේ ඊයේ සැරිසරලා තියෙන දේවස්ථානයක ආදියත් අර බෑක්පැක් එකක් එහෙම නැත්නම් අර පිටේ එල්ලගෙන යන බෑග් එකක් පැලඳගෙන මේ පුද්ගලයා එහෙම ගිහිල්ලා තියෙනවා. ඒ නිසා මේ පිළිබඳව හොයන්න කටයුතු කරන්න සහ විශේෂ විමර්ශනයක් කරන්න පොලිසිය කටයුතු කර තිබෙන බව තමයි වාර්තා කර සිටින්නේ. මේවා තමයි විශේෂයෙන්ම අද සඳහන් කරන තියෙන පුවත්පත්. ඊළඟ පුවත්පත්වල වාර්තා වන තවත් කාරණයක් තමයි ජල විදුලි බිල්පත් ගෙවන්න එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා ක්‍රමය අනුව ණය ලබා දෙන්න සූදානම් බව හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහත්මයා දිනමින පුවත්පතට කියා සිටිනවා. ආපසු ගෙවන්න වසරක සහන කාලයක් දෙන බව රනිල් කියයි. ශිරෝමි අබේසිංහ සහ ආර්යරත්න කණේගොඩ වාර්තා කර සිටින්නේ අද දිනමින පුවත්පතට. ඒ වගේම දිවිනගම මුදල් අවභාවිත කළ බවට බැසිල් පටලවන්න FCID නිලධාරීන් දැඩි උත්සාහයක් ගත්ත කියලා වෛද්‍ය නිහාල් ජයතිලක හිටපු අමාත්‍යාංශ ලේකම් නිහාල් ජයතිලක මහත්මයා කරන ප්‍රකාශය ජනාධිපති කොමිසම දේශපාලන පරිගැනීම් පිළිබඳ ජනාධිපති කොමිසමේදී ඔහු කරන ප්‍රකාශයත් අසේල විතානගේ වාර්තා කර සිටිනවා අද දිනමින පුවත්පතට. මේ අතර තැපැල් ඡන්දය 13 වනදා සිට 17 වනදා තෙක් පැවැත්වෙනවා. උදේ 9 සිට හවස 4 දක්වා ඡන්දය ප්‍රකාශ කරන්න පුළුවන් තැපැල් ඡන්දය. අපි සූදානම් විරාමයක් ලබන්න. විරාමයෙන් පස්සේ නැවත මුණ ගැහෙමු. විරාමයෙන් පස්සේ අපි නැවතත් උදේ පත්තර සිරස්සල අතර අද මව්බිම් පුවත්පතට ප්‍රකාශ කරනවා හිටපු ක්‍රීඩා අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහත්මයා ක්‍රීඩකයන් සම්බන්ධ නැතයි කියද්දිත් ඔවුන්ගෙන් ප්‍රකාශ ගත්තේ කුමන පදනමකින්දයි මා දන්නේ නැහැ. මම කිව්වේ නැහැ ක්‍රීඩකයන් මේකට සම්බන්ධයි කියලා. එහෙම කියද්දිත් මම ක්‍රීඩකයන් මේකට සම්බන්ධ නැහැ කියද්දිත් ඇයි ඔවුන්ගෙන් ප්‍රකාශ සටහන් කරගත්තේ ප්‍රශ්න කරනවා. මම කෙටියෙන් කියන්න කැමතියි. එතකොට දැන් ඒ කාරණේ ගැන වහම හොයන්න ඕන. දැන් ඇයි ක්‍රීඩකයන් කැඳෙව්වේ? ලෝකප්‍රජිත ක්‍රීඩකයන් මෙහෙම පොලිස් විමර්ශනයකට කැඳවන්නේ හේතුව මොකක්ද කියන කාරණේ කියලා හොයන්න ඕන. ඒ වගේම දැන් කියනවා දැන් ක්‍රීඩකයන් සම්බන්ධ නොවි කොහොමද තරඟය පවත්වන්නේ දිනුස? දැන් ක්‍රීඩාංගනේ ක්‍රීඩකයන් 11 දෙනා ක්‍රීඩා කරනවා.
පිටස්තර යම්කිසි බලවේගයක් සම්බන්ධ නම් උන්ගේ සංනිවේදනයක් වෙන්න එපා ක්‍රීඩකින්ට. මට ඒකත් තේරෙන්නේ නැහැ. ඒක තමයි දැන් අපිට දැන් උදේ පාන්දරනකන් නිතර සාද තියෙනවා ක්‍රීඩකයන්ට මේවා කොහොමද මේවා එකිනෙකට පැටලෙන්නේ කියලා අවස්ථා සම්බන්ධයක් තියෙනවද කියලාත් නිකන් අපි වගේ හුදී ජනයට හිතෙනවා. කොහොමද කවුද පළතුරු රොවේ රජුරෝ ඔබට කිව්වම නම් සමහරට නහය පොල්ටු වෙන්නත් ඉඩ තියෙනවා. ඇතමුන්ට අමහිරුවත් කිරුල්ල අහිමි නොව පළතුරු ලොවේ රජ්ජුරුවෝ දූරියන් ගැන කියනවා. දැන් ඔබ දන්නවා සාමාන්‍යයෙන් සිංගප්පූරු වගේ රටවල් වල යද්දී බස්වල දුම්රියවල දූරියන් ගෙනියන්න බෑ කියලා බෝඩ් පවා ගහලා තිනවා. දූරියන් ගෙඩියක් පැහිලාද ඉදිලාද කියලා බලන හොඳම ක්‍රමයක් තමයි අඩි 1.5ක් විතර උඩ ඉඳලා තද පොළවට අතාරින එක. එතකොට බොල් සත්‍යයක් එනවා නම් එය නියම ක්‍රමයට ඉදුණු ගෙඩියක්. ඒ කියන්නේ ඇතුලේ මදුළු ඉදිලා හැකිලිලා කටුවෙන් වෙන්න වෙලා තියෙන්නේ. ඊටාම ගුණදාය පළතුරක් කියලායි කියන්නේ. නිදර්ශන තියෙනවා හැමතැනම. අන්න ඒ නිසායි කිව්වේ සාමාන්‍යයෙන් මේ ඒ විකුණන මුදලාලි මහත්තුරුන්ගෙන් අහලා බලන්න අඩි 1.5ක් විතර උඩ ඉඳලා පොඩ්ඩක් බිමට දාලා බලන්න බොල් සද්දයක් එනවා නම් ඒ තමයි හොඳ. කකුල් උඩ වට ගන්න එපා. අලියොත් යන්නේ ඇලු මේ ගස් යටින්. ඊළඟට අපි සූදානම් දූරියන් වගේම තමයි මේ කටු සහිත පුවතක් MCC ගැන දැනගෙන කතා කරමු කියලා අද අරුණ පුවත්පතට විශේෂාංග ලිපියක් ලියන ආචාර්ය අනිල් ජයන්ත ප්‍රනාන්දු කළමනාකරණ අධ්‍යයන සහ වාණිජ්‍ය විද්‍යාපීඨයේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ඔහු සඳහන් කරනවා MCC ගිවිසුමේ ආර්ථික දේශපාලන සහ සමාජීය බලපෑම් පිළිබඳව විශේෂයෙන්ම ගිවිසුම අත්සන් කිරීමෙන් අනතුරුව ශ්‍රී ලංකාවට අනන්‍ය වූ ආර්ථික සංවර්ධන සැලැස්මක්වත් ක්‍රියාත්මක කරගන්න බෑ. මොකද ඇමරිකාවේ ජාතික ආරක්ෂාවට තර්ජනයක් වෙයි කියලා අපේ ආර්ථික ප්‍රතිපත්ති පවා අභියෝගයට ලක් කරන්න පුළුවන්. උදාහරණයක් හැටියට ලංකාව 5G සංවේදන ව්‍යාපෘතියක් හදන්න යනවා නම් ක්‍රියාත්මක කරන්න යනවා නම් ඇමරිකාවට පුළුවන් ඒක ඇමරිකාවේ ජාතික ආරක්ෂාවට තර්ජනයක් කියලා නතර කරන්න. මේ විදිහට දේශපාලන බලපෑම් සමාජීය බලපෑම් ඉතාමත්ම වැඩි කියලා ඕන දෙයක් අපිට කරගන්න බෑ. ඇමරිකාවෙන් තමයි අවසර ගන්න. ඔව්. සමාජීය බලපෑම් ඇමරිකාවේ ජාතික ආරක්ෂාවට බලපාන විදියට පුළුවන්. නමුත් අපේ ජාතික ආරක්ෂාවට බලපාන විදිහට කිසි දෙයක් කරගන්න බෑ. බෑ. සමාජීය බලපෑම් පිළිබඳ විවිධ පැතිවලින් අදහස් ඉදිරිපත් කරන්න පුළුවන්ලු. හැබැයි වැඩිපුරම ඉඩ තියෙන්නේ ඉඩම් නිසා ඇතිවන සමාජීය බලපෑම තමයි. අර මිනින්දෝරුවේ කන්තෝරුවේ මුලාදෑනි ටික මගේ සුදු බණ්ඩි නිදන තැන ඇවිල්ලා මේ ඉඩම් මරිනවද කියලා රත්නශ්‍රී විජේසිංහ අපෙන් අහනවනේ. ඒ වගේ සමහරවිට අපේ සංවේදී භූමිය අපෙන් ගිලිහෙන්න MCC ගිවිසුම හේතු වෙයි. අපි සූදානම් කාටුන් බලන්න. කට්ටඩි මහත්තයෙක් අංජනාවක් බලනවා. කවුද මේ කට්ටඩිය? එහෙම නැත්නම් හසන්ත විජේනායක නිර්මාණය කරන විදිහට හසන්තට හිතන විදිහට මහින්දානන්ද අලුත්ගමගේ කියන කට්ටඩිය තමයි අංජනම් බලන්නේ. හැබැයි අර අංජනම් මේසේ එහෙම නැත්නම් මේ අංජනම් පාන එහෙම තිබිච්ච මේසේ අංජනම හිමින් කවුද ඉස්සරහට අරගෙන යනවා ඇදගෙන යනවා. දැන් කවුද මේ කියන පුද්ගලයාත් පොඩි සැකයක් තියෙනවා. අංජනම දැන් කොහොමද කියන්නේ? හසන්ත විජේනායකගේ හුරේරා දැන් මැතිවරණ ව්‍යාපාරය පටන් ගත්තනේ. තමයි එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහත්මයා මැතිවරණ ව්‍යාපාරය පටන් ගන්නේ තිරුපති වන්දනා කරලා. අපි පන්සලෙන් මැතිවරණ ව්‍යාපාරය පටන් ගත්ත බං කියලා මෙන්න කියනවා සගේකට. කොරෝනා හින්දා මේ පාර තිරුපති වලින් වැඩේ පටන් ගන්න බැරි වුණාද සර්? පංකජ රුවින්දගේ සරදම් කාටුනේට අනුව අපේක්ෂකයෝ ඡන්ද කරන විදියට ඉස්සර ආතතිය තිබ්බේ මැතිවරණ කොමසාරිස්ට. දැන් ඡන්ද නීති හින්දා ආතතිය තියෙන්නේ අපේක්ෂකයින්ට. මෙන්න එක්සත් ජාතික පක්ෂයේ නායකයා හෙන්ඩු අතර අරගෙන දිනමින පුවත්පතට දර්ශනගේ කාටුනේ 10 කියලා දැන් අලියට තරවටු කරනවා. අලිය අනිත් පැත්ත හරවලා තියෙන්නේ. අලියගේ බඩ උඩ නැගලා අලියට හොඳටම හෙන්බත් වෙලා ඉන්නේ අලියා. ඔහු කියනවා 10 අලිය කියලා දැන් මේ සටනට යන්න කියලා තමයි අන කරන්නේ. MD ගේ ඡන්දෙ ඉල්ලන්න ඇවිල්ලා තිනවා දෙන්නෙක්. එක්කෙනෙක් උද්ඝෝෂණය කරනවා සටන් පාටයක් අතේ තියාගෙන දෙවෙනි රැල්ල කොරෝනා දෙවෙනි රැල්ල ගැන බය කරනවා. අනිත් කෙනා අපි කොරෝනා පාලනය කරා. දැන් කාටද ඡන්ද දෙන්නේ? මම දැන් හෙන්ඩුව ගැන කතා කරන්නේ එක්සත් ජාතික පක්ෂයේ මෙන්න දිනමින පුවත්පතට ශ්‍රීකාන්තගේ ශ්‍රී දූපත. 5 වෙනිදායින් පස්සේ හෙන්ඩුව සජිත් ගන්නවා කියන්නේ බං. අලිය නැති හෙන්ඩුව වැටට හිටවන්න වෙන්නේ නැති සර්. ගිනි කසය දිනමින පුවත්පතට එන කවියේ පක්ෂයේ හැර ගිය කිසිවකු මෙතෙක් දියුණු වී නැත. රනිල් කියයි රැස්වීමක ඔසවාසිය දකුණත. තමන්ගේ දියුණට මිස රට දියුණට දුන්නද අත. එදත් අදත් හෙට දවසෙත් කවුරුත් පෙරලයි පොත. ඕක තමයි සිද්ධ වුණේ. මෙන්න අරුණ පුවත්පතට සුමතිපාල ජෝතිපාලගේ සෙල්ලම්ද කොල්ලෝ දැන් අර දීවර සංස්ථාවෙන් අර මාළු පෙට්ටි වගේ බෙදුවා කියලා කතාවක් ගියානේ.
මෙන්න කියනවා හිටපු මැති ඇමති පිරිසකට දීවර සංස්ථාවෙන් මාළු පෙට්ටි බෙදලා ඡන්දෙන් පස්සෙවත් තේරිද දන්නේ මන්දා කුඹලා මාළු කෑවා නම් දුක විඳපම් බලලෝ කියලා. කේන්දරේ සහ ලොරි ටෝක්. කේන්දරේ සහ ලොරි ටෝක් ගපිරිගේ කවිය. කේන්දරේ ඇති බලවත්කම හින්දා කෝන්තර කාර්යයන් දම නිමිසින්දා යාන්තන් ටිකක් මට කළහොත් නින්දා ඕම් බලාපං කොහි ආවිද උන්දා විජයදාසලා පට්ටම බොරු කීවේ රාජතුතුමයි රටටම ඒ ගැන කීවේ එතකොට අපි වෙන්ට චෙක් අරගෙන කෑවේ ඔය ලොරි ටෝක් හින්දයි හිරබත් කෑවේ ඔය ලොරි ටෝක් හින්දයි හිරබත් කෑවේ අපිට අද දවසෙත් ලොරි ටෝක් ඕන තරම් අහන්න පුළුවන් වෙයි හැබැයි කියන්නා කෙසේ කීවත් අපි සිහිබුද්ධයෙන් අසා එමු බලා එමු අපි නැවත හෙට දවසේ දුන්න ගහමු ඔබට ආයුබෝවන්